Hi guys, ඉතින් කොහොමද ඔයාලට ඔන්න අද අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා හම්බෙන්න ආවා. ඉතින් අද අලුත් සිස්ටම් එකක් බිල්ඩ් කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේ සිස්ටම් එක බිල්ඩ් වෙන්නේ අපේ Janitha Art official එකේ ජනිතට. ඉතින් එයාගේ Photoshop editing ඒ වගේම designing වැඩවලට තමයි මේ සිස්ටම් එක අද හදන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේ සිස්ටම් එක ගැන යමක් කිව්වොත් එහෙම මේ සිස්ටම් එකේ අපි තෝරාගෙන තියෙන parts ගැන කතා කරොත් මෙතනදී අපි used item විදිහට තමයි ඔක්කොම parts තෝරාගෙන ගත්තේ. හැබැයි SSD එක ඇරෙන්න අනිත් සියලුම parts used item. ඉතින් මෙතනදී එයාගේ කලින් සිස්ටම් එකේ කලින් පරණ තිබ්බ සිස්ටම් එකේනොත් අපි කේසින් එක ඒ වගේම සිස්ටම් ෆෑන් වගේ දේවල් අපි මේ සිස්ටම් එකට අරගෙන තියෙන. ඒතකොට අපිට අලුතෙන් කේසින් එකකට යන්න ඕනේ නැහැ මෙතනදී. ඒක නිසා පරණ සිස්ටම් එකේනොත් අපි මෙතනදී parts තෝරාගෙන තියෙනවා. ඉතින් කොහොම වුණත් ඒ ඔක්කොම එකතු කරගෙන තමයි එයාගේ අලුත් සිස්ටම් එක අද හදන්න ලෑස්ති වෙලා ඉන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා බලමු එයාගේ මම තෝරාගත්තු parts මොනවද කියලා එයාගේ ඒ අලුත් සිස්ටම් එක හදන්න. හරි guys, ඉතින් අපේ සිස්ටම් එකේ පළවෙනි part එක විදිහට අපි තෝරාගෙන තියෙන processor එක. ඉතින් මේ දැන් ඔයගලන්ට පේන්නේ අපි මේ සිස්ටම් එකට පාවිච්චි කරන processor එක. ඉතින් මේ processor එක ගැන කතා කරොත් මේක i3 4th gen කියන processor එකක්. ඉතින් මේක i3 4160 කියන processor එක. ඉතින් මේ processor එකේ specification ගැන කතා කරොත් මේකේ cores දෙකක්, ඒ වගේම threads 4ක් අන්තර්ගත වෙනවා මේ processor එකේ. ඒ වගේම processor speed එක බැලුවොත් 3.6 GHz speed එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම cache memory එක බැලුවොත් 3MB Intel Smart Cache එකක් මේ processor එක තුල අන්තර්ගත වෙනවා. ඒ වගේම processor TDP එක බැලුවොත් TDP එක watt 54ක TDP එකක් තමයි මේ processor එකෙන් ලබා ගන්න. ඉතින් අපේ system එකේ ඊළඟ part එක විදිහට අපි තෝරාගත්තේ motherboard එක. ඉතින් මේ තියෙන්නේ අපි මේ system එකට තෝරාගෙන තියෙන motherboard එක. ඉතින් මේ motherboard එක ගැන කිව්වොත් මේ motherboard එක Gigabyte brand එකේ එන H81 DS2V කියන motherboard එක. ඉතින් මේක 4th gen එකේ board එකක්. ඉතින් මේ බෝඩ් එක ගැන කතා කරොත් මේක LG1150 කියන socket එක තමයි මේ බෝඩ් එකේ අන්තර්ගත වෙන්නේ. ඒ වගේම මේකේ processor support එක ගැන කතා කරොත් processor support කරන Intel i7, i5, i3 ඒ වගේම Pentium Celeron වගේ processors මේ බෝඩ් එකට support කරනවා. ඉතින් ඒකෙත් 4th gen එකේ process තමයි මේ බෝඩ් එකට support කරන්නේ. ඒ වගේම මේකේ RAM support එක බැලුවොත් මේකේ RAM support එක DDR3 type එකේ RAMs තමයි support කරන්නේ. ඒකෙත් 1600 1333 වගේ මෙගාහර්ට්ස් වල දුවන RAM තමයි මේකට support කරන්නේ. ඒ වගේම අපිට මේකේ max memory support එකක් අරගන්න පුළුවන් 16GB දක්වාම. ඉතින් අපේ system එකේ ඊළඟ part එක විදිහට අපි තෝරා අරගත්තේ RAM එක. ඉතින් මෙතනදී මම පාවිච්චි කරේ මේ system එකට Kingston brand එකේ එන DDR3 8GB RAM එකක්. ඉතින් ඒක 1600 MHz වල දුවන RAM එකක්. ඉතින් මෙතනදී අපි පාවිච්චි කරේ තනි single stick එකක් විතරයි මේ system එකට. ඉතින් මොකද කියනවා නම් ඉතින් අපේ ජනිත කිව්වා එයාගේ ඉදිරි upgrades වලදී RAM upgrades වලට යනවා නම් අනිවාර්යයෙන්ම එයා 8GB එකෙන් 16GB මේ යනවා කියලා. එතකොට එයාට අවශ්‍ය වෙන්නේ තව 8GB RAM එකක් විතරයි. මොකද අපේ motherboard එකෙත් උපරිම 16GB දක්වා තමයි යන්න පුළුවන් RAM upgrade එකකට. ඉතින් එයාට මෙතනදී මම 8GB පාවිච්චි කරපුවම එයාගේ system එකට එයාට තව අවශ්‍ය වෙන්නේ 8GB එකක් විතරයි. එතකොට එයාට පුළුවන් සම්පූර්ණ totally RAM එක එයාට 16GB ම use කරන්න. ඉතින් ඒක නිසා තමයි මෙතනදී අපි 8GB තනි single stick එකක් පාවිච්චි කරන්නේ මේ system එකට. ඉතින් අපේ system එකේ ඊළඟ part එක විදිහට තෝරා අරගත්තේ මම cooler එක. ඉතින් අපේ processor එක එහෙම නැත්නම් CPU එක cool කරන්න අපිට cooler එකක් අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි. ඉතින් මෙතනදී අපිට වෙනම cooler එකක් ගන්න සිද්ධ වුණා. ඉතින් මොකද කියනවා නම් අපි පාවිච්චි කරන්නේ මේ system එකට ඔක්කොම used item. ඒතකොට සාමාන්‍ය අපි brand new ගන්නවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ processor එකත් එක්කම අපිට cool එකක් හම්බ වෙනවා. ඉතින් අපි මෙතනදී used item පාවිච්චි කරපු නිසා අපිට සිද්ධ වුණා cool එකක් වෙනම මිලදී ගන්න. ඉතින් ඒ මිලදී ගත්ත cool එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ cool එක තමයි අපේ system එකේ CPU cooling වලට අපි use කරන්නේ. ඉතින් අපේ system එකේ data backup වලට අපි මෙතනදී hard drive එකක් use කරනවා, normal desktop hard drive එකක්. ඉතින් මෙතනදී අපි TOSHIBA brand එකේ එන 1TB hard එකක් තමයි මෙතනදී මේ system එකේ data backup වලට use කරන්නේ. ඉතින් අපි boot device එක විදිහට මෙතනදී ADATA brand එකේ එන 256GB SSD එකක් use කරනවා. ඉතින් අපේ Windows installation වලට සහ අපේ software installation වලට අපි මේක use කරනවා. ඉතින් එතකොට
අපේ software වල වැඩ කරද්දී උනත් හොඳ smooth එකක් අපිට මේ SSD එකෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ speed එකක් එක්ක අපේ වැඩ කටයුතු ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි අපි මෙතනදී මේ system එකට මේ විදිහට SSD එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී මේ system එකට අපි DVD writer එකකුත් පාවිච්චි කරා. මොකද ජනිතගේ වැඩ කටයුතු වලට DVD writer එකක් අවශ්‍යයි කිව්වා. ඉතින් ඒක නිසා තමයි අපි මේ system එකට DVD writer එකකුත් පාවිච්චි කරේ. ඉතින් මේ system එකේ අවසාන part එක විදිහට මම තෝර අරගත්තේ power supply එක. ඉතින් මේ system එක power up කරන්න අපි මෙතනදී පාවිච්චි කරේ 500 watt gaming supply එකක්. ඉතින් මෙතනදී 500 watt එකකටම ගියේ. ඉතින් මේ system එකේදී ජනිත කිව්වා අනිවාර්යෙන් යා ඉදිරියේදී graphic card upgrade එකකට යනවා කියලා. ඉතින් යාට graphic card upgrade එකකදී අනිවාර්යෙන්ම හොඳ power supply එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ ගැනත් හිතලා තමයි ඉදිරි upgrades ගැනත් හිතලා තමයි මේ විදිහට අපි මේ system එකට 500 watt gaming supply එකක් use කරේ. ඉතින් මේ සිස්ටම් එකේ කේසින් එක විදිහට අපි මෙතනදී පාවිච්චි කරන්නේ golden field එකේ එන 1076B කියන කේසින් එක. ඉතින් මේ කේසින් එක ජනිතගේ කලින් සිස්ටම් එකේ තිබ්බ කේසින් එකමයි අපි මේ සිස්ටම් එකටත් පාවිච්චි කරන්නේ. ඒත් එක්කම මෙතනදී අපි සිස්ටම් ෆෑන් එකක් යූස් කරනවා. ඉතින් ඒක RGB සිස්ටම් ෆෑන් එකක්. ඉතින් ඔයගොල්ලන්ට ඒක පේනවා ඇති දැන්. ඉතින් මේකත් අපි සිස්ටම් එකට එකතු කරගන්නවා. හරි guys, ඉතින් ඔයගොල්ලෝ දැන් දකින්න ඇති අපි මේ සිස්ටම් එක හදන්න පාවිච්චි කරන parts ටික. එහෙනම් අපි මේ parts ටිකත් එකතු කරගෙනම අපේ build එක හදන වැඩේ දැන් පටන් ගමු.
හරි guys, ඉතින් ඔය විදිහට තමයි අද අපේ සිස්ටම් එක බිල්ඩ් උනේ. ඉතින් මෙතනදී මම සිස්ටම් එකට Windows install කරගත්තාට පස්සේ Photoshop CC 2015 software එක install කරා. කොහොමද මේ සිස්ටම් එකේ software එකේ performance කියලා බලන්න. ඉතින් හොඳ smooth එකක් එක්ක අපිට අපේ Photoshop වල වැඩ කටයුතු දැන් මේ සිස්ටම් එකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අද ජනිතගේ Photoshop editing සහ designing වැඩවලට හදපු සිස්ටම් එක build උනේ. ඉතින් ඔයාලගෙත් photo editing ඒ වගේම designing වගේ වැඩ කරගන්න අවශ්‍යයි නම් ජනිතව contact කරගන්න පුළුවන්. මම එයාගේ විස්තර පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් ඒත් එක්කම අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම notification bell icon click කරලාම තියාගන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification එකක් එන්නේ. වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් ඔයගොල්ලන්ගේ මොන හරි අදහස් තියෙනවා නම් ඒවත් පහල comment section එකෙන් දාන්න. එහෙනම් තවත් මේ වගේ interesting වීඩියෝ එකකින් අපි ඉස්සරහටත් හම්බෙමු. සුබ දවසක්.